வணக்கம், ஆயுபுவன் தூலபுத்தாளட்ட ஹயவசரே சிலும் பாடம் ஆவரண கிரீமே வெடசட்டஹானே பஸ்வினி பாடம தமாய் தூலபுத்தாள அது கேள்வி தூலபுத்தாளட்ட பஸ்வினி பாடம் லிச தீர்ணே நிலா கேன மாத்ருக்காவ எட்டதே நிலா கேன ஹந்த நிலா கேன ஹந்த ஒமே சித்திரே கத்தட பஸ்வினி தூலபுத்தாள பலன் மேக்கே தீனவா ලස්සන මේ හඳක් පායන නේද හඳට දෙමලෙන් කියන්නේ දුවේ පුතේ නිලා නිලා දැන් මේකේ මාතෘකාව නිලා කියන්නේ හඳ පඩම් පාර්තු පේසු ඕම් පින්තූරය බලා කතා කරමු මේ බකමූණෙක් ඉන්නො බකමූණට දෙමලෙන් කියන්නේ ආන්දේ බකමූණට දෙමලෙන් කියන්නේ ආන්දේ ඊට පස්සේ අපිට දුරින් නිවසක් තියෙනවා වීඩු නිවස වීඩු ඉල්ලම් කියලාත් කියන නිවස ඉල්ලම් කියලාත් කියන මැලේ කන්ද මැලේ කියනකොට පුතේ අර පාම්බුලා ලියන්න ඕන නිලා කියලා හඳ මෙන්න මේ ලයන තමයි මැලේ කියනකොට ලියන්න ඕන අනිත් ලයන දෙක නෙමෙයි ආන්දී බකමූණ මරම් ගස මරම් ගස මරම් කියලා ලියන කොටත් දුවේ පුතේ අර ඉරිකෑලි වලින් ලියන රයන්න තමයි ලියන්නේ ඊට පස්සේ වාවි වැවක් තියෙන පූකල් මල් තියෙන පූකල් මල් ඒ තාරකා තියෙන නක්ෂත්‍රංග නක්ෂත්‍රංග නැත්නම් තාරහෙයි හල් බහුවචන තාරහෙයි තාරකාව බහුවචනේ දුවේ පුතේ තාරහෙයි හල් ඊට පස්සේ අම්මගේ අතේ පිඟානක් තියෙන පිඟාන වලෙයල් වලලු අම්මා පිල්ලේ දරුවා නේද වාවි වැව නේද අපි ගොඩක් වචන ඉගෙන ගත්තේ පාඩමේ නේද දුවේ පුතේ ඊට පස්සේ අපි ගීතය ගායනා කරලා බලමු ගීතය පාඩලෙයි සෙරිමඩුප්පෝම් පාඩි මහිල්වෝ ගීතයට සවන් දෙමු ගයා සතුටු වෙමු ගයා සතුටු වෙමු මම ලස්සන තාලයට ගීතේ ගායනා කරන්න දූලපුතලත් ඒ වගේ ලස්සනට මේ ගීතේ ගායනා කරා නීලා නීලා ඕඩිවා නිල්ලාමල් ඕඩිවා मल्ली मेले एरिवा मल्लिहे पू कोंडवा नीला नीला ओडिवा निल्लामल ओडिवा मल्ली मेल एरिवा मल्लिहे पू कोंडवा नीला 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 हंदहामी ओडिवा दुवला इन्न නිල්ලාමල් නිල් කියන්නේ දුවේ පුතේ නවතින්න නිල්ලාමල් නතර නොවි ඕඩි වා දුවලා එන්න මැලේ කන්ද මැලේ මේල් ඈරිවා කන්ද උඩින් නැගී එන්න කන්ද මේල් උඩ කීල් යට ඈරිවා නැගලා එන්න මල්ලිහි කොණ්ඩුවා පිච්ච මලක් අරන් එන්න පිච්ච මලක් අරන් එන්න ඕ දැන් දූල පුතාල බලමු අපි මේකේ තියෙන වචන අපි වචන බලමු වා එන්න ඕඩි දුවලා මේල් උඩ ඈරි නැගලා ඈරි කියලා කිව්වේ දුවේ පුතේ මෙන්න මේ රායන දිය උඩු තල්ලි වදින්න ඕන නැත්තම් මැරෙයි නිල්ලාමල් නතර නොවි නැත්තන් නොනැවති කොණ්ඩුවා අරන් එන්න නැත්තන් රැගෙන එන්න මල්ලිහි පූ පිච්චමල ඔව් දැන් දූලපතල ගීතේ ඉගෙන ගත්තා ගීතේ තියෙන වචන ඉගෙන ගත්තා චිත්‍රයේ තියෙන වචන ඉගෙන ගත්තා නේද දැන් අපි තනි අකුරේ වචන කිහිපයක් තමයි තියෙන දුවේ පුතේ තනි අකුරකින් හඳුන්වන්න පුළුවන් වචන දෙමළ භාෂාව ඌ මල
ती गिंदर खाई अतर ई मैसा माँ पीटी अपी අකුරු දෙකේ වචන කීපයක් අපි ඉගෙන ගමු නේද? නේද? අකුරු දෙකේ වචන. පින්තූරේ බලා අකුරු දෙකේ වචන ඉගෙන ගමු. කුඩේයි කුඩය. මැලෙයි කන්ද. මාලෙයි මාලය. මාලෙයි මාලය. වඩේයි වඩේ. वडे वडे इले कोलय इले कोलय बेले डेल बेले डेल आन अभी तानिया पुरे वचन इगन गत्ता दुए पुते अकुरु देखे वचन इगन गत्ता देंग अभी मैं रूप सतहान व्याकरण पाठ में अभी बालम इन्हें पोम व्याकरण खाई अतर ती गिंदर ई मैसा मले खंद पू मल नेद हर देंगो ना दूल पुताला यालुवे की ngahan na puluwan me wage prashna karanna puluwan set paadu anka 4 abhyasa anka 4 pinwarum sottale सेवी मडुपोम वासिपोम अलुदुओ पहात पद सवंदेमु केवमु लियम इदु नीला मेक हंद इल्ले इदु पू मेक नह मेक मला देंग दूल पुताला प्रश्न करान्न पुलुवन नेद इदु एन्न मे कुमक्द अम्मगेन अहन्न पुलुवन नेद तात्तगेन अहन्न पुलुवन नांगी गेम माल लेकिन कहाँ न पुरो? इधु एन मैं कुमार द यहाँ लड़े मुल दान नेतं किया न पुला बोलू नहीं इधु नीला इल्ले इधु पु दें हाँ द पेन नला किया न वा इधु मैले मैं का खांद इल्ले इधु नीला नह मैं का हाँ द खांदा पेन नला हाँ न वा इधु ती मैं गिंदर इल्ले इदु मेले नह मेक खंद इदु नीला इदु नीला मेक हंद इल्ले इदु मल्लिहे नह मे पिच्च इदु ई मे मैसा नेवे मे गिंदर नेद इल्ले इदु ती नह मे गिंदर इदु काल मेक ककुल दें दूल पुताला उत्तर दें दें गा नोन आसान्य तीन देयाक थम वेलाय महांदुन नान्ने इदु कियला इल्ले नह इदु काई नह मेक अत नह मेक अत इल्ले इदु काई हाँ दें दूल पुताला अपी दूर तीन देयाक थम दुन नान्ने गनगा मुण अतु इले अरे खोले इल्ले अदु कुडे नह अरत कुडे नेद दुरती ने वहां दुन्नाने अदु किया अदु माली अरे खांद इल्ले अदु इले नह अरक खोले अदु वडी अरे वडे इल्ले अदु मेले नह अरे खंड अदु इले अरे कोले इले अदु वडे नह अरक वडे अदु कुडे अरक कुडे इले अदु माले नह अरक माले हाँ ये वचन टिके वराय आपी इट पास दुवे पते बालमु हायवेनी अभ्यास पिन्नरुम सोट्कले वासिप्पो पहत पद क्यों उन्न दुवे पते खतन भाषाव हा लिखित भाषाव हंदुनागम वांग इन
தம்பி வாங்க மல்லி என்ன போங்க யன்ன தம்பி போங்க மல்லி யன்ன தாங்க தென்ன தாங்க தென்ன மாமா தாங்க மாமே தென்ன லிகித பாஷாவெதுவே புதே அங்கலே வாருங்கள் என்ன போங்கள் யன்ன தாருங்கள் தென்ன ஆன அங்க கேலாவெதுவே புதே கதன பாஷாவ அங்கல் கேலாவ லிகித பாஷாவ அன்னை தேக ஹந்துராகர தூல புதால வசன துணை தீனு குடாக் நே அம்மா வாங்க அம்மா என்ன தம்பி போங்க மல்லி யன்ன பூ தாங்க மல தென் හරි දැන් දෙපිටේ මෙන්න පේච්චු වලකු කතන ක්‍රමය ලුත්තු වලකු ලිඛිත ක්‍රමය වාංග ඕංග තාංග එකම විදිහේ උච්චාරණයක් තමයි දෙපිටේ කතන භාෂාවේදී මෙන්න බලන්න වෙනස් වෙන ක්‍රමය ල් ලකුරේන ල් ලකුර වල කුටි අර නේද කොඹුලා නේද කොඹුලා ඒක තමයි එන්නේ සර්පයා වගේ ලයන්නත් නෙමෙයි මයන්න ලියලා ලියලා ලයන්නත් මේ පුතේ නේද මේ වගේ විධානවදීන්නේ එල්ලක කොඹුල වාරුංගල් එන්න පොංගල් යන්න තාරුංගල් දෙන්න දැන් අපිට කියන්න පුළුවන් පින්නරුන් සිංහල සොට්කලුක්කාන තමිල් සොට්කලින් එළදුවෝ පහත සිංහල පදවලට දෙමළ වචන ලියමු අම්මා අම්මා தம்பி மல்லி அண்ணா ஐயா என்ன வாங்க போ யன்ன போங்க தென்ன தாங்க දැන් මෙන්න මේ පවුලේ සමාජිකව අරගෙන දුවේ පුතේ වාලා අයියලා අක්කලා කවුරුත් තරම් මේ වචන එකට ගලපලා කියන්න පුළුවන් අම්මා වාංග අම්මා එන්න අම්මා போங்க அம்மா යන්න அம்மா தாங்க அம்மே දෙන්න ඒ වචන ආදේශ කරලා දුවේ පුතේ අප්පා තාත්තා අක්කා අක්කා අண்ணா අයියා මහන් පුතා මහල් දුව ඒ වචන දූල පුතාලා ආදේශ කරලා ලියන්න ඒ වාක්‍ය බවට පරිවර්තනය කරලා හදන්න හරි දැන් බලමු මෙන්න මේ නිස්තන් තුන සේප්පාඩු 9 කඩේ කුඩේ වඩේ කඩය කුඩය වඩේ ඉලේ මලේ මාලේ කොළය කන්ද මාලේ දුලපතාලට තව පාඩමක් මේකෙදි තියෙනවා ඒකවචන බහුවචන කියන එක මේන බලන්න පුතේ ඒකවචනයක් බහුවචන වලට මේ පළවෙනි කොටසේ අපි බලමු කුඩේ කියන වචනෙට මෙන්න මේ කල් කියන අකුරු දෙක එකතු වුනාම තමයි බහුවචන වෙන්නේ කුඩේ කුඩේ හල් මලේ මලේ හල් මාලේ මාලේ හල් වඩේ වඩේ හල් ඉලේ ඉලේ හල් තම්බි තම්බි මාර් ආනදි මේ පුතේ වෙනස් වුණා ඒක වචන බහුවචන වෙන ආකාරය පවුලේ සමාජිකයන් පුතේ අපි සිංහලේදී අම්මා අම්මලා අයියා අයියලා අක්කා අක්කලා ලාලා ගන්න වගේ දෙමළ දෙන්නේ මාර් මතක තියාගන්න මාර් තංගේ තංගේ මාර් අප්පා අප්පා මාර් අම්මා අම්මා මාර් දුලපතලව මේ වචන බහුවචන පාඩමත් එතකින් අවසන් ඊට පස්සේ දුවේ පුතේ මේ අභ්‍යාස තනියෙන් ඔයාලට කරන්න පුළුවන් හොඳට ඊට පස්සේ අපි දුවේ පුතේ ශරීර අවයව ඉගෙන ගන්න තියෙන්නේ නේද ශරීර අවයව උඩල් උරුප්පුකල් ශරීර අවයව උඩල් උරුප්පුකලේ අවදානිප්පෝම් වාසිප්පෝම් ශරීර අවයව අවදානෙ යොමු කරමු කියවමු තලෙයි ඉස නෙත්‍රි නලල හාදු කන කලුත්තු බෙල්ල කයි අත වෛරු බඩ කාල් කකුල
හාල් කකුල මුඩි කොණ්ඩය කන් ඇස මූක්කු නාසය වායි කට ඕ දුලපතාලට හොඳට පාඩම් ඉතින් නැති දුලපතාලට තැලී තැලී දිස නෙට්ටි නෙට්ටි නලල කාදු කාදු කන කලුත්තු කලුත්තු බෙල්ල කයි කයි අත වෛරු වෛරු බඩ කාල් කාල් කකුල මුටි මුඩි කොණ්ඩය කන් කන් ඇස මූක්කු මූක්කු නාසය වායි වායි කට ඔය දුවේපතේ ශරීරාවය බහුවචන වෙන්නේ අර පෙර පරිදිමයි තලෙයි තලෙයි හල් ඒ අකුරු දෙකම තමයි එකතු වෙන්නේ පුතේ හොඳේ ඒ නිසා මේක පුතාල දුල පුතාලට තනියෙන් කරන්න පුළුවන් කන් කන්ගල් කයි කයි හල් කාල් කාල් හල් ඔය දුවේපතේ එතනින් අපේ පස්වෙනි පාඩම අවසන් එහෙනම් අපි ඉදිරි පාඩම් සියල්ලම ඔයාලට මේ ඉක්මනින් මාසයක් ඇතුළත ලබා දෙනවා එනම් මුම්මණිකල් තුනේ තෙරුවන් සරණයි දුල පුතාලා කාට හරි